රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න. ආයුබෝවන් කාලීන ප්‍රවෘත්ති වාර්තාකරණයේ ප්‍රමුඛ ආසියත උදෑසන ප්‍රවෘත්ති විකාශයයි මේ මම කවිඳු විජේවර්ධන ප්‍රථමයෙන් අවධානය පුවත් සිරස්තල වෙත මෙරට ජනගහනයෙන් පුද්ගලින් 57 ලක්ෂයකට අධික පිරිසකට මානුෂීය ආධාර අවශ්‍යයි රතු කුරුස කියයි පුංචි ඡන්දය ගැන මැතිවරණ කොමිසමේ සභාපති සහ පාර්ශව කිහිපයක් අතර විශේෂ සාකච්ඡාවක් රටම ආර්ථික මුහුදේ ගිලෙමින් තිබෙනවා දරුවන් මන්දපෝෂණයෙන් හඬා වැටෙනවා ලෝකේ බලගතුම ජනපති කිරිගවෙයින්ට තෘණභූමි නිදහස් කරමින් ඉන්න බව අද ටෙලිවැකියෙන් එදිරිදී පැවැත්වීමට නියමිත පළාත් පාලන ඡන්ද විමසීම සම්බන්ධයෙන් මැතිවරණ කොමිසමේ සභාපතිවරයා සහ පාර්ශව කිහිපයක් අතර සාකච්ඡාවක් ඊයේ පැවැත්ුණා ඒ මැතිවරණ කොමිෂන් සභාවේදී මැතිවරණ ප්‍රකාශන පත් කළ සැනින්ම අපිට ක්‍රියාත්මක කළ යුතු යම් යම් කාර්යභාරයන් තියෙනවා. ඒ කාර්යභාරයන් ටික ක්‍රියාත්මක වෙනඳ අවශ්‍ය වෙන අනිකුත් ආයතන සම්බන්ධ කරගෙන අපි මූලික සාකච්ඡාවක් තමයි දිනේ පැවැත්වුවේ. දැන් ගැසට් කරන දිනයක් ඉලවසින් කියන්න පුළුවන්. කමිටු සභාව කියලා තියෙන්නේ නාම විචනා කැඳවීමේ දිනය ගැසට් පත්‍රය පළ කරනවා කියලා ජනවාරි මාසයේ පළවෙනි සතිය තුල. දැන් මාධ්‍ය වාර්තා පළවෙනිම පවතින එක්සස් එකත් එක්ක මුදලිකතාවේ සහ මෙතුළුවන් කල්ලේ කියන කාරණේ. මහා භාණ්ඩාගාරයට ආයවැය සකස් කරන අවස්ථාවේදී අදාළ ප්‍රතිපාදන ඉදිරිපත් කළේ ඒ අනුව ඔවුන් අයවැයේදී ඒ සඳහා මුදල් වෙන් කිරීම කරලා තියෙනවා මහා භාණ්ඩාගාරය. සි වේලාවක මෙවැනි දෙයක් කිරීමේ අපහසුතාවය ගැන සඳහන් කළා නෑ. ඒක නම් මට වකිමින් කියන්න පුළුවන් මැතිවරණයට අවශ්‍ය මුදල් පින්ගලා තියෙන්නේ කියලා. ඔව් වෙන්වීම සම්බන්ධයෙන් මට වග් කියන්න පුළුවන් ඒ සඳහා වග්යතු පාර්ශවයන් ඒ කාර්ය ඉටු කරයි කියන එක ගැන මට විශ්වාසයක් තියෙනවා. පහුගිය මැතිවරණයට මේ මැතිවරණයේදී කොච්චර මුදල් පරිවර්තන 2023 පිටිච්ච පාර්ලිමේන්තු මැතිවරණ අපිට වේදන් වුණේ බිලියන 5.8යි. මේ පාර අපි බිලියන 11ක් කිල්ලුවා. බිලියන 10ක් වෙන් කරලා තියෙනවා. චෝදනා කරනවා දේශපාලන පක්ෂ ආණ්ඩුව උත්සාහ කරන්නේ නාම යෝජනා බාරගත්තට පස්සේ මැතිවරණේ කල් දාන්න කියලා. එහෙම මීට ඉහතත් නාම යෝජනා බාර අරගෙන එහෙම ඡන්දේ කල් දාපු අවස්ථා තියෙනවා. එහෙම ගිය අවස්ථාවලදී අධිකරණ ක්‍රියාමාර්ග තුලින් නැවත ඡන්ද විමසු අවස්ථා තියෙනවා. 4000ට සමීප දුර සංඛ්‍යාව අඩු කරනවා. 2017 අංක 16 කියන පළාත් පාලන ඡන්ද විමසීම් පනතට අදාළව තියෙන නීතිය තමයි අපි ක්‍රියාත්මක කරන්නේ. මේ අතර පළාත් පාලන මැතිවරණය සඳහා සමගි ජන බලවේගයේ නාම යෝජනා කැඳවීම සිදු කෙරුණා. ඒ බත්තර මුල්ල සමගි ජන බලවේගයේ ප්‍රධාන කාර්යාලයේදී සියලු පළාත් නියෝජනය කරමින් අද සිට දින 7ක් මෙම සම්මුඛ පරීක්ෂණ පැවැත්වීමට නියමිතයි. අනිවාර්යයෙන්ම සමගි ජන බලවේගයේ පළාත් පාලන මැතිවරණයෙන් ආයතන තුරු නැගෙනහිර කොටසකුත් ඇතුළුව 90ක් ජයග්‍රහණය කරන්න කටයුතු කරනවා. හෙලවි හෙලවි තියෙන දත වගේ ආණ්ඩුව දැන් එන්න එන්න ආණ්ඩුවේ තියෙන බලය අඩු වෙනවා. සජාතික පක්ෂයේ ජනමතය පහුගිය මැතිවරණයේ නැති වුණා. දැන් පොහොට්ටුවේ ජනමතය දැන් රටේ නැති වෙලා ඉවරයි. තවදුරටත් රජය මේ පළාත් පාලන මැතිවරණය මොන හරි උපක්‍රමකින් කල් දා ගන්න ලෑස්ති වෙනවා නම් අපි කියනවා රටේ ජන බලය රටේ ජනතාවගේ කැමැත්ත ප්‍රකාශ කරන්න දෙන අවස්ථාව අනිවාර්යයෙන්ම රටේ ජනතාවට ලබා දුවේ ආණ්ඩුව හිතනවා නම් මේවා මොන ක්‍රමයෙන් හරි ඉස්සරහට දාන්න මගේ දෙන ආණ්ඩුවට වැරදිලා රටේ ජනතාවගේ ප්‍රජාතන්ත්‍රවාදී අවස්ථා අහිමි කරන්න ලෑස්ති වෙනවා නම් සමගි ජන බලවේගය ජනතාවත් එක්ක පාරට බහැලා ජනතාවගේ අයිතීන් වෙනුවෙන් අපි සටන් කරනවා කියන එක පැහැදිලිවම කියන්නේ මේ රට පාර්ලිමේන්තුව මේ ජනාධිපතිවරයා මේ ඔක්කොම ජනමතයේ විකෘතියේ පිළිබිඹුවක් තමයි අද මේ ඉන්නේ ඒක ලෝකයා දන්නවා ඒ හින්දා ලෝකයට ඕනේ ඇත්ත ජනමතය නියෝජනය කරන ආණ්ඩුවක් ඒත් ඇත්ත ජනමතය නියෝජනය කරන්න ඕනේ නම් මැතිවරණයකට යන්න ඕනේ ඉතින් මැතිවරණයකට යන්න ආණ්ඩුව බයයි ආණ්ඩුව දන්නවා මැතිවරණයකට ගියොත් ආණ්ඩුවේ රෙදි ගැලවෙනවයි කියලා අනිවාර්යයෙන්ම අපි පළාත් පාලන ඡන්දය ජයග්‍රහණය කරනවා එතනින් අතර වෙන්නේ ඒ ජයග්‍රහණයත් එක්කම මුළු රටේම බලය අරගෙන මේ රටේ ඊළඟ නායකයා සජිත් ප්‍රේමදාස බැතුමා බවට පත් කරනවා ශ්‍රී ලංකා ජනගහණයෙන් 57 ලක්ෂයකට අධික පිරිසකට මානුෂීය ආධාර අවශ්‍ය බව ජාත්‍යන්තර රතු කුරුස සංවිධානය පවසනවා මෙය සමස්ත ජනගහණයෙන් 26%ක් අවම වශයෙන් 149ක පිරිසක් ආහාර අනාරක්ෂිත භාවයෙන් පෙළෙන බවයි එම සංවිධානයේ වැඩිදුරටත් පෙන්වා දෙන්නේ
ශ්‍රී ලංකාව මුහුණ දී ඇති වත්මන් ආර්ථික අර්බුදය සමාජයේ සෑම අංශයකටම බලපෑ ඇති බව ජාත්‍යන්තර රතු කුරුස සංවිධානය හා රතු අඩසඳ සංවිධානය පවසනවා. මෙරට ජනගහනයෙන් මිලියන 5.7ක් එනම් ජනගහනයෙන් 26%ක් හෝ ඊට වැඩි ජනතාවකට මානුෂීය ආධාර අවශ්‍ය බවයි එම සංවිධානය පවසන්නේ. වර්තමානයේ ශ්‍රී ලංකාව මුහුණ දී ඇති ආර්ථික අර්බුදය හේතුවෙන් අවම වශයෙන් මිලියන 4.9ක සංඛ්‍යාවක් ආහාර අනාරක්ෂිත භාවයෙන් පෙළෙන බවයි ජාත්‍යන්තර රතු කුරුස සංවිධානයේ සහ රතු අඩසඳ සංවිධානයේ පෙන්වා දෙන්නේ. මෙලෙස අවධානමට ලක්ව ඇති පුද්ගල කණ්ඩායම්ගෙන් වඩාත්ම සංවේදීව බලපෑමට ලක්ව ඇත්තේ ළමුන්, ගර්භණී සහ කිරිදෙන මව්වරුන්, ආබාධ සහිත පුද්ගලයන්, සංක්‍රමණිකින් සරණාගතින් සහ ආගමික කණ්ඩායම් බවයි ඔවුන් පෙන්වා දෙන්නේ. එසේම අවිධිමත්ව දෛනික වැටුප් ලබන්නන් ඇතැම් ඉදිකිරීම් සහ වෙනත් සේවාවන්වල සිටින පුද්ගලයින්ද ඒ අතර ප්‍රධානයි. රටේ ශ්‍රම බලකාය විශාල වශයෙන් විදෙස් ගතවීම මෙන්ම දරුවන් හා දෙමව්පියන් නොසලකා හැරීමේ තත්ත්වයන්ද මේ හරහා වර්ධනය වී ඇති බවයි ජාත්‍යන්තර රතු කුරුස සංවිධානය හා රතු අඩසඳ සංවිධානය පෙන්වා දෙන්නේ. දූෂණය, වංචාව, නාස්තිය, අක්‍රමිකතා සහ කාර්යක්ෂමතාව ගැන රටට ඇත්ත කියන ටෙලිවිෂන් ටෙලිවැකිය දැන්. මේ දවස්වල දේශපාලන වේදිකාවේ රංගන නළුවන් බොහෝයි. සමහරු මේ යක්ෂ චරිත රඟපානවා. තවත් සමහරු මේ සිරි සංගබෝ දන් දුන්නාසේ දන් දෙන බව අඟවමින් රඟපානවා. තවත් සමහරුන්ට ජාතික ප්‍රශ්න ගැන වගේ වගක් නෑ. කිරිගවයින්ට තෘණ භූමි නිදහස් කරමින් ඉන්නව නේද? මේ සියලු රූකඩ රංගන අතර ඇත්තටම රටට මොකද වෙන්න යන්නේ කියලා දැනගෙනම ලබන අවුරුද්දට යමු නේද? අද ලියන්නේ 192 ටෙලිවැකිය. රටේ ජනගහනයෙන් 60%-70%ක් ආහාර අනාරක්ෂිත භාවයේ ඉන්නවා කියලා ලෝක ආහාර වැඩසටහන ඊයේත් නිවේදනය කළා. ආහාර උද්දමනයේ වැඩිම රටවලින් දැන් අපි 7 තැනට ඇවිල්ලා. ප්‍රතිශතයේ 74%. ආහාර උද්දමනයේ වැඩිම රට සිම්බාබ්වේ. එහි ප්‍රතිශතයේ 321%. මේ යන විදිහට ගියොත් අපිටත් වැඩි කල් යන්ට පෙර ඔය සිම්බාබ්වේ ළඟටම යන්න පුළුවන්. හොඳේ, සිම්බාබ්වේ රාජ්‍ය ජනතාව මේ වන විට දහ දුක් විඳිනවා. මුගාබේ ඉලක්ක කරගත් ආර්ථික සම්බාධක හමුවේ අන්ත අසරණ වුණේ සිම්බාබ්වේ සාමාන්‍ය ජනතාව. අධි උද්දමනයකට මුහුණ දෙන මේ ව්‍යසනය හා බැඳුණු ප්‍රධානතම සාධකය තමයි දේශපාලනය හා දූෂණය. අපේ රට අධි උද්දමනයට තාම තල්ලු වුණේ නැති වුණාට මේ විඳවන ටිකම මදෑ නේද? දැන් මේ දවස්වල ශ්‍රී ලංකා මහ බැංකුව තව හරි අපූරු තීන්දුවක් ගත්තා. ඒ තමයි ස්ථීර තැන්පතු සඳහා 26%ක් තරම් අධික පොලියක් ගෙවන්ට ගත්ත තීරණය. මෙහි අරමුණ ජනතාව සතු මුදල් අද්දවා ගැනීම. හොඳේ, දැන් මහ බැංකුව බැංකු සහ මූල්‍ය ආයතනවලට මේ බව දැනුම් දීලා තියෙනවා. දැන් බැංකු සහ මූල්‍ය ආයතන මේ 26%ක අධික පොලිය ස්ථීර තැන්පතුවලට ගෙවනවා කියලා දැනුම් දීලා තියෙනවා. දැන් ජනතාව ස්ථීර තැන්පතු දැම්මට පස්සේ 26%ක පොලියක් ගෙවන්න නම් ඊට වැඩියෙන් පොලිය ලැබෙන තැනක මේ ස්ථිර තැන්පතුව ආයෝජනය කරන්න ඕනේ නේද? මේ වෙලාවේ මහා පරිමාණ ලාභ ලබන ව්‍යාපාර තියෙනවද? මුදල් ආයෝජනය කරන්න එහෙම තැන් තියෙනවද? තියෙනවා නම් තිබ්බොත් තියෙන්නේ එක්කෝ කුඩු මුදලාලි කෙනෙකු ළඟ, එහෙමත් නැත්නම් ඉතින් ඔය මත්පැන් කාරයෙක් ළඟ තමයි නේද? දැන් ඇත්තටම මේ වැඩෙන් මොකක්ද වෙන්න යන්නේ? තැන්පතුවලට අධික පොලියක් ගෙවන්න ඕනේ. ඒ පොලිය ගෙවන්න ආයෝජනය කරන්න එපායයි නේද? ආයෝජනය කරන්න ඒ වගේ ලොකු පොලියක් ගෙවන විදිහේ වැඩ නැතිනම් අන්තිමට වෙන්නේ මොකද? අන්තිමට වෙන්නේ මූල්‍ය ආයතනත් අවදානමකට ලක් වෙන එක. මේ යන විදිහට ගියොත් ලබන වසරේ මාර්තු අප්‍රේල් වන විට ආර්ථිකයේ දරුණුතම කඩාවැටීමකට මුහුණ දෙන්න අපට සිද්ධ වේවි කියලා ආර්ථික විශේෂඥයින් අනතුරු අඟවනවා. ඒත් ආණ්ඩුවට වගේ වගක් නැහැ. හොඳේ, දැන් බලමු ගල් අඟුරු ප්‍රශ්නය. උග්‍ර වුණොත් මොකද වෙන්නේ? විදුලිය කපන්න වෙනවා. විදුලි බිල 80%-100%කින් ඉහළ දාන්න වෙනවා. නැත්තම් මොකද වෙන්නේ? පැය 12ක් විදුලිය කපන්න වෙනවා. මේ ස්ථීර තැන්පතු පොලිය ඉහළ දාන්න ගත්ත තීන්දුව නිසා මොකද වෙන්නේ? මූල්‍ය ආයතන බිඳ වැටෙන්න පුළුවන්. අපනයන කර්මාන්ත තව තවත් මොකද වෙන්නේ? අර්බුදයකට යනවා. කුඩා හා මධ්‍ය පරිමාණ කර්මාන්තවල බදු
114 ඉඳලා 130 දක්වා ඉහළ දැම්මා. හරිද? දැන් මොකද වෙන්නේ? ඇඟලුම්බල ඉඳලා සියලු කර්මාන්ත මේ සමග බිඳ වැටෙන්න පටන් ගන්නවා. දැනටමත් පටන් අරන් ඉවරයි. පුද්ගලික බදු නිසා වෘත්තිකෙන් රට හැර යන්න පටන් අරන්. හරිද? වෛද්‍යවරුන්, ඉංජිනේරුවන් ඒ අතර ප්‍රමුඛයි. ඒ එක්කම බැංකු නිලධාරීන්, සරසවි ඇඳුරන් ආදී උගතුනුත් පවුල් පිටින් රට අතහැර යන්න හදනවා. රට අතහැර ගියා යන්න සූදානම් වෙනවා. බැංකු ණය ගෙවා ගන්නට බැරුව ව්‍යාපාරිකින් අසරණ වෙලා. ලීසින් වාරික ගෙවා ගන්න බැරි වාහන උස්සනවා. ඒකත් දැන් ජාවාරමක්. අධ්‍යාපනයේ සේම සෞඛ්‍ය ක්ෂේත්‍රයේ බිඳ වැටිමින් තිබෙනවා. ඖෂධ හිඟය දවස ගානේ උග්‍ර වෙනවා. බාල ඖෂධ වර්ග සම්බන්ධ මාෆියාවක්ද ක්‍රියාත්මකයි. ආණ්ඩුව කියන්නේ යාන්තම් විශ්‍රාම වැටුප් හා රජයේ වැටුප් ගෙවා ගන්න විතරයි ආදායමක් තියෙන්නේ කියලා. රටපුරා දරුවන් මන්ද පෝෂණේ. ලෝකේම දන්න, ජාත්‍යන්තරයේ ගරු කරන, ලෝකේ බලවත්ම රාජ්‍ය නායකින් අතර රනිල් වික්‍රමසිංහ ඉන්නවා කියලා තමයි ඒ දවස්වල වජිර කිව්වේ. ඒ වුණාට තාම කවුරුත් ඒ බලවන්තකමට, ඒ තේජසට ගරු කරන පාටක් පේන්න නෑනේ නේද? මොකද ජනාධිපති වෙලා දැන් මාස 6කට ආසන්න වෙනවා. පාර්ලිමේන්තුවේත් අවුරුදු 45ක් විතර ඉඳලා තියෙනවා නේද? නමුත් අද වෙනකන් පේනතෙක් මානයක මේ ප්‍රශ්නවලට උත්තර නැත. විසඳුම් නැත. ඒ වෙනුවට කේබල් කාර් සහ අඹේවල කිරිගවීන්ට තෘණ භූමි නිදහස් කිරීමේ ජාතික වගකීම මේ දවස්වල ඉටු කරමින් ඉන්නවා. මේ සියලු දෙනා මේ ගිලෙන නැවේ ඉන්න උඩම තට්ටුවේ අය. හොඳේ, අර ටයිටැනික් ගිලෙන කොටත් ඉක්මනට ගිලුනේ යට තට්ටුවල අය නේද? අපි ඔබ වගේ අය. නමුත් නැවම ගිලෙනකොට ඔය දිවි ගලවගෙන වෙන බිමකට යන්න පුළුවන් අතලොස්සකට විතරයි. හොඳේ, ඒ යන්නත් ප්‍රමාණවත් තරම් ගලවා ගැනීමේ බෝට්ටු තියෙන්න ඕනේ. මේ යන විදිහට ටයිටැනික් නැව වගේමයි. හරිද? ගලවා ගැනීමේ බෝට්ටුත් සීමා සහිතයි. ඒ බෝට්ටු ටිකටත් නගින්නේ අනිවාර්යයෙන්ම ඇති හැකි උන්දලා. හරිද? එතකොට ඒගොල්ලෝ ക്ഷേම භූමි හොයාගෙන යාවි. අපිට එකා පිට එකා ගිලෙන්ට වේවි. එහෙම ගිලෙන්නේ නැතුව ඉන්න නම් ඉතින් ඔය ටයර් ටියුබ් ටිකක්වත් හොයාගෙන අපිත් සූදානම් වෙන්න ඕනේ. ආන් ඒ සූදානම ඔබට මතක් කරන්න තමයි අද ටෙලිවැකිය ලිව්වේ. ගිලෙන බව දැනගෙන ඉමු, සූදානම් වෙමු. දේශපාලන බොරු ප්‍රලාපවලට තවත් මුලා වෙන්න එපා. මොකද එයාලා ගිලෙන නැවෙන් බේරෙන්න දැනටමත් සුපිරි බෝට්ටු හදාගෙන අවසන් කියලා අද ටෙලිවැකිය අවසන් කරනවා. අනුග්‍රහය එකෝබා මතුල සහ කෘමි විකර්ෂක ආලේපන සහ ස්ප්‍රේ ස්වාභාවික ශාක්‍ය සාරවලින් නිෂ්පාදිතයි. ආයුර්වේද දෙපාර්තමේන්තුවේ අනුමත නිපැයුමකි. දෘෂ්ටි විද්‍යාවේ ඇඩ්වාන්ස් කෙමිස්ට්‍රි කාස්ටින් කියන්නේ පළපුරුදු විශේෂඥ ඥානයක් සහිත අයට පමණක්ම සීමාව ඉතාම සියුම් ක්‍රියාවලිය. මේ සඳහා හොඳම විශේෂඥයන් වන්නේ ජෝර්ජ් ගුණරත්න ලෙන්ස් එක්ස්පර්ට් ආයතනයයි. විජය සෝයා නගට්ස් වෙජිනම් වෙජිම තමයි. විජය සෝයා නගට්ස් වෙජිනම් වෙජිම තමයි. ලම්බු සහ වැඩිහිටියන් සඳහා වන බාහිර රෝගී සේවා සහ සියලු වෛද්‍ය වාර්තා ඉලෙක්ට්‍රොනික ක්‍රමයට එකම තැනකින් Healthy Life Clinic. අමතන්න 0114 700 700. හැම ෂර්ට් එකටම මහත්මෙක් ඕනෑ කර තිබේ. Emerald Nava Chupa Chups, thank fun rasa hathra kingma. Chupa Chups, ivara ak nathi fun neka. ලේසිං වාරික ගෙවීම පැහැරහැරීම හේතුවෙන් වාහන බලෙන් අත්පත් කර ගැනීම වළක්වාලමින් පොලිස්පතිවරයා චක්‍රලේඛයක් පසුගිය දා නිකුත් කළා. මේට මුල් වී කටයුතු කළ තමන් ඇතුළු පිරිසට දුරකථන ඇමතුම් හරහා මරණ තර්ජන එල්ලවන බවයි ලීසිං සහ ණය වාරික ගෙවන්නන්ගේ සංගමේ සභාපති අසංක පොතුපිටිය පවසන්නේ. ලීසිං හා ණයවාරික ගෙවන්නන්ගේ සංගමයේ සභාපතිවරයා නීතිඥවරයෙකු මාර්ගයෙන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට පැමිණ පැමිණිල්ලක් ඉදිරිපත් කර තිබෙනවා. පසුගියදා පොලිස් මූලස්ථානයට පැමිණ පොලිස්පතිවරයා මුණගැසීමෙන් පසුව ලීසිං ගෙවන්නන්ගේ වාහන පැහැර ගැනීම වළක්වමින් පොලිස්පතිවරයා නියෝගයක් ලබා දුන්නද දුරකථන ඇමතුම් හරහා මරණ තර්ජන එල්ලවන බවටයි ඔවුන් මෙලෙස අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට පැමිණිලි කර ඇත්තේ. මේ රටේ වාහන බලෙන් අත්පත් කරගන්න බැහැ. මේ මර කණ්ඩායම් වලට වාහන පාරදී
කරන්න බෑ කියලා පොලිස්පත්තුමා විසින් චක්‍රලේඛයක් නිකුත් කරා. මට නිර්නාමිකව දුරකථන ඇමතුම් මගින් මරණ තර්ජන එල්ල වෙනවා. අපි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට ඇවිල්ලා පැමිණිල්ලක් දැම්මා. මට මේ තියෙන ආව මරණ තර්ජන අපලකොටලා මරලා දානෝ. ඒ වගේ නොයෙකුත් දුරකථන ඇමතුම් වලින් අපිට එක දිගින් දිගටම මරණ තර්ජන එල්ල වෙනවා. මේ ලීසින් ආයතන තමන්ගේ මුදල් බලය යොදවලා අද කටයුතු කරනවා කියන එක අපට දැනගන්න ලැබිලා තියෙනවා. මේක පිටිපස්සේ මොකක් හරි වෙනම හස්තයක් තියෙනවද? වෙනම ලීසින් සමාගම් මේ මරකණ්ඩායම කුපිත කළා අපිට ප්‍රහාරයක් එල්ල කරන්න සැලසුම් කරනවද කියන එක බරපතල ගැටලුවක් බවට පත් කළා තියෙනවා. ඒක නිසා අපි පැහැදිලිවම ඉල්ලා සිටිනවා අදාළ බලධාරීන්ගෙන් ඉතාම කඩමින් මේ මරකණ්ඩායම් අත්අඩංගුවට අරගෙන නීතිය ක්‍රියාත්මක කරන්න කියලා. මේ බියවැද්දීමකට ලක් කිරීමක් හෝ එහෙම නැත්නම් අත්ත වශයෙන්ම මේකට පිටිපස්සේ ලොකු හස්තයක් තියෙන්න පුළුවන් අනිවාර්යයෙන්ම. ඉතින් මේ කවුද කියන එක දැනගන්න අවශ්‍ය නිසා තමයි අපි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවෙන් පැමිණිල්ල කරන්නේ. මොකද සාමාන්‍ය පැමිණිල්ලක් විදිහට මේක ඇත්තටම සිද්ධ වෙන්නේ පැමිණිල්ල ගොනු කරලා අදාළ පුද්ගලයන් සහ ඊට පිටිපස්සේ ඉන්න ආයතන එහෙම නැත්නම් ඒක පුද්ගලයා කවුද කියලා අපි හඳුනගෙන ඊට අදාළ නීති ක්‍රියාමාර්ග තමයි ගන්න බලාපොරොත්තු වෙලා ඉන්නේ. නව ජනතාව වැඩිපුරම ජීවත් වීමට කැමති රටවල් පිළිබඳව නවතම වාර්තාව නිකුත් කර තිබෙනවා. එහි ප්‍රථම ස්ථානයේ හිමිව ඇත්තේ කැනඩාවටයි. මෙම ශ්‍රේණිගත කිරීමවලට අනුව ශ්‍රී ලංකාව 47 වන ස්ථානයේ පසු වනවා. ලෝකයේ ජනතාව වැඩිපුරම ජීවත් වීමට කැමති රටවල් පිළිබඳව නවතම ශ්‍රේණිගත කිරීම නිකුත් කර තිබෙනවා. ඒ අනුව ලොව ජනතාව වැඩිපුරම ජීවත් වීමට කැමති රටවල් ශ්‍රේණිගත කිරීම වලින් ප්‍රථම ස්ථානයට පැමිණීමට කැනඩාව සමත් වී තිබෙනවා. බලශක්තිය, ආහාර සහ ඛනිජ වර්ග රසක සැලකිය යුතු ප්‍රධාන පෙළේ අපනයනකරුවෙකු ලෙස කැනඩාව ප්‍රමුඛ පෙළේ රටක්. මෙම ශ්‍රේණිගත කිරීමවල දෙවන ස්ථානයේ හිමිව ඇත්තේ නවසීලන්තයටයි. ස්විස්ටර්ලන්තය තෙවන ස්ථානයේ හිමිකරගෙන තිබෙනවා. එසේම මෙම නව ශ්‍රේණිගත කිරීමවල සිව්වන ස්ථානය ඕස්ට්‍රේලියාවට හිමිව ඇති අතර ස්පාඤ්ඤ පස්වන ස්ථානයේ හිමිකරගෙන තිබෙනවා. ජනතාව වැඩිපුරම ජීවත් වීමට කැමති රටවල් ශ්‍රේණිගත කිරීමවල ශ්‍රී ලංකාවට හිමිව ඇත්තේ 47 වන ස්ථානයයි. චීනය 56 වන ස්ථානයේත් ඉන්දියාව 67 වන ස්ථානයේත් පසුවන බවයි 2022 මෙම නවතම වාර්තාවලට අනුව දැක්වෙන්නේ. මේ අතර ලොව ඉහළම ගුණාත්මක ජීවන රටාවක් ඇති රටවල් ලයිස්තුව ප්‍රකාශයට පත් කර තිබෙනවා. ආහාර, නිවාස, ගුණාත්මක අධ්‍යාපනය, ඉහළ සෞඛ්‍ය සේවාව, යහපත් ජීවන තත්ත්වය, රැකියා සුරක්ෂිතභාවය, පුද්ගල නිදහස අනුව මෙම ශ්‍රේණිගත කිරීම සිදු කර තිබෙනවා. ඒ අනුව ලොව ඉහළම ගුණාත්මක ජීවන රටාවක් ඇති රටවල් අතර පෙරමුණ ගැනීමට මෙම නව ශ්‍රේණිගත කිරීම වල දෙවන ස්ථානයේ හිමිව ඇත්තේ ඩෙන්මාර්කයටයි. තෙවන ස්ථානයේ කැනඩාවට හිමිව තිබෙනවා. සිව්වන ස්ථානයේ හිමිව ඇත්තේ ස්විස්ටර්ලන්තයටයි. එසේම පස්වන ස්ථානයේ නෝර්වේ රාජ්‍යයට හිමිව තිබෙනවා. මෙම නව ශ්‍රේණිගත කිරීම වලට අනුව ශ්‍රී ලංකාව පසුවන්නේ 63 වැනි ස්ථානයේ. ලොව ඉහළම ගුණාත්මක ජීවන රටාවක් ඇති ආසියානු රටවල් අතර 38 වැනි ස්ථානය ඉන්දියාවට හිමිව තිබෙනවා. 55 වැනි ස්ථානය බංග්ලාදේශයට හිමිව ඇති බවත් මෙම නවතම වාර්තාවේ සඳහන්. එදිරේදී රට යහපත් තත්ත්වයකට ගෙන ඒමට රජයේ කැපවී සිටින බව අග්‍රාමාත්‍ය දිනේෂ් ගුණවර්ධන පවසනවා. ඊයේ පැවති උත්සවයකට එක් වෙමින් කොළඹ ජාතික පුස්තකාල ශ්‍රවණාගාරයේ පැවති මෙම උත්සවය අග්‍රාමාත්‍ය දිනේෂ් ගුණවර්ධනගේ ප්‍රධානත්වයෙන් පැවැත්තුණා. මෙම අවස්ථාවට පූජ්‍ය ඇල්ලේ ගුණවංශ හිමි, පූජ්‍ය පාහියන්ගල ආනන්ද සාගර හිමි සහ අමාත්‍ය විජයදාස රාජපක්ෂ ඇතුළු පිරිසක් එක්ව සිටියා. අගමැතිතුමාට මම ඊයේත් කිව්වේ මේ විදුලි ප්‍රශ්න නම් අපිට බේරලා දෙන්න මොකක් හරි කර. දැන් 60%කින් ආයෙ වැඩි කරනවා කියන්නේ. මම මේකට බෙහෙතක් කියලා කල්පනා කරා. මේ වංචා දෝෂණ නවත්තන්න අපි කට්ටියම බහිමු ඉස්සෙල්ලා. එතකොට මේ වැඩි කරන්න ඕනේ වෙන්නේ නැහැ. අපි දෙන්නම් තොරතුරු. ඉස්සෙල්ලම අපි කඩයක් වුණත් කඩේ වංචා කරනවා නම් දෝෂණ වෙනවනම් කඩේ බංකොලොත්නේ. දැන් බංකොලොත් වෙනකොට මෙහෙ කරන්නේ අපෙන්ම අදිනවා ඉඳගෙන. ආණ්ඩුව නිතරම ජනතාවගෙන් බදු ගන්න පුළුවන්ද කියලා බලන්න. ඇයි වංචා දෝෂණ වළක්වන්න මහන්සි වෙන්නේ නැත්තේ මේ? අපි දෙන්නම් ලොකු සහයක්. මං ගාව තියෙන මෙච්චර විතර ෆයිල් එකක්. හොරකම්, දූෂණ, වංචා නැවතිලා නැහැ. මේ රටට න්‍යාය පත්‍රයක් නැහැනේ. ජාතියට න්‍යාය පත්‍රයක් නැහැනේ. අයිතිකාරයෙක් නැති රටක්නේ. අපේ රටට අපේ නායකන්දකුව වගේ ස්වාමින් වහන්සේ කිව්ව අයිතිකාරයෙක් නැහැ කියලා. අපේ රටේ පාලන තන්ත්‍රය මෙහෙවන ජනාධිපතිතුමත්, රනිල් වික්‍රමසිංහ මැතිතුමත්, අග්‍රාමාත්‍යතුමා හැටියට මමත් පාර්ලිමේන්තුවක් යම්කිසි උත්සාහයක යෙදී සිටිනවා තිබුණු තත්ත්වයට වඩා යහපත් තත්ත්වයක් ඇති කරන්න. න්‍යායෙන් එල්බගෙන තියෙන විවාදවලට වඩා යථාර්ථවාදීව අපි අපේ රට ගැනත්, අපේ රට හා අපේ සමාජය හා අපේ අනාගතය ගැන සැකසීමට තිබෙන අවශ්‍යතාවයන් සකසා ගන්න පුළුවන්කම වෙනුවෙන් ගමන් කළ යුතුයි. එහිදී හුඟක් අයට රිදෙන්න පුළුවන්. රිදෙන්නේ නැතුව අලුත් දෙයක් හැදෙන්නෙත් නැහැ.
ශ්‍රංකා නිදහස් පක්ෂය අභ්‍යන්තර පැවති ගැටුම් දැන් කරලියට එමින් තිබෙනවා. මෙනිසා වාර්ෂික පිරිත් පින්කම මෙවර තැන් දෙකකදී පැවැත්වීමටයි නිදහස් පක්ෂයට සිදුව ඇත්තේ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ නිර්මාතෘ වරුන් සිහි කරමින් ඔවුන්ට පුණ්‍යානුමෝදනා සිදු කිරීමේ ආගමික කටයුත්තක් පැවැතුණා. ඒ කැලණිය රජමහ විහාරයේදී ආගමික වතාවත්වලින් අනතුරුව නිදහස් පක්ෂ සභාපති හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මෙලෙස මාධ්‍යට අදහස් පළ කළා. සංදයක් එයි නේද ජනාධිපතිතුමනි? නහි වේරේන වේරාණී සම්මන්තීද කුදාචනං අවේරේනත සම්මන්තී ඒස ධම්මෝ සනත්තනෝ. අප්පමාදෝ අමතපදං සමාදෝ පච්චරෝමතං අප්පමත්තාන මීයන්ති ඒ පමත්තා යතාමතා. ජයෝ මුනින්දස්ස සුවද මූලේ අහෝසි මාරස්ස පරාජයෝ හි උග්ගෝසෝ ඉන්දේව ගණාපධන්නා ඒතේන සච්චේන ජයස්සු මයියං. තිරුවන් සරණයි සියලු දෙනා. නිදහස් පක්ෂය සංවිධානය කරන වාර්ෂික පිරිත් පින්කමත් දැන් මත ගැටුමකට තුඩු දී තිබෙනවා. නිදහස් පක්ෂයෙන් ඉවත් කළ පිරිස එළමෙන 31 වනදා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ නමින් පවත්වන වාර්ෂික පිරිත් පින්කම ගැන වත්මන් නිදහස් පක්ෂ මහලේ කම්දායසිරි ජයසේකර මෙලෙස අදහස් පළ කළා. සාමාන්‍යයෙන් හැමදාම දෙසැම්බර් මාසේ 31 වෙනිදා අපි ශ්‍රී ලංකා නිදහස් පක්ෂ විදිහට කතරගම තමයි අපේ පිරිත් පින්කම පවත්වන්නේ. මෙවර ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ඉවත් වුණ පිරිසක් ගිහිල්ලා ඒක ආක්‍රමණය කළා තියෙනවා. හැබැයි ප්‍රධාන ආරාධිතය බවට පත් වෙලා තියෙන්නේ රනිල් වික්‍රමසිංහ මහත්තයා. ඉතින් ඒකෙන් අපිට තේරෙනවා රනිල් වික්‍රමසිංහ මහත්තයා රංගිල ශ්‍රී ලංකා නිදහස් පක්ෂේ පිරිත් පින්කම් කරන්නේ නැහනේ සිරිමා බණ්ඩාරනායක මැතිණියට. සිරිමා බණ්ඩාරනායක මැතිණියගේ ප්‍රජා ඓතිහාසිකරේ රනිල් වික්‍රමසිංහ මහත්තුමාම හිටපු ආණ්ඩුවේ. ඉතින් ඒ වගේ තත්ත්වයක් තුල අපිට හිතා ගන්න පුළුවන් කවුද ශ්‍රී ලංකා නිදහස් පක්ෂය කියලා කියන්නේ කියලා. එතල ඒ වගේම ලබන වසර ඉතාම වැදගත් වර්ෂයක් අපිට ශ්‍රී ලංකා නිදහස් පක්ෂ විදිහට අපි නව සන්ධානයකට අපි ඉදිරිපත් වෙනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ප්‍රමුඛව මේකත් එක්ක ඉදිරියේ පවත්වන පළාත් පාලන මැතිවරණය ජයග්‍රහණය කිරීම සඳහා වන ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ නායකත්වය ලබා දීම එදාට අපි සිද්ධ කරනවා. ලබන ජනවාරි මාසේ මුල් සති විදිනකොට අපේ බලාපොරොත්තු ඉෂ්ට වෙයි කියලා අපි විශ්වාසය තියෙන්නේ. මේකට අවශ්‍ය කරන මූලික සාකච්ඡා දැනටත් අවසానයි. අද මාධ්‍ය හමුවක් යදවමින් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් නිවත් කළ පිරිස මීට ප්‍රතිචාර දක්වුවා. 31 වෙනිදා 60 වෙනි වතාවට තමයි මේ පින්කම පවත්වන්නේ. මේ පාර තියෙන සුවිශේෂීතාවය තමයි අපි කිරිවෙහෙරේ පළවෙනි වතාවට ආලෝක පූජාවත් කරනවා. ඒ වගේම මේ පින්කම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මුල්ලා කරාට අපි කරන්නේ රටේ ඉන්න සියලුම ජනතාවට සෙත් පතල, ඒ වගේම බණ්ඩාරනායක මැතිතුමා මැතිතුමිය මේ සියලු දෙනාම සිහිපත් කරලා. ආරාධනය අපි සියලුම දෙනාට කළා තියෙනවා. හිටපු ජනාධිපතිවරු විදියට චන්ද්‍රිකා බණ්ඩාරනායක මැතිණියට, මහින්ද රාජපක්ෂ මැතිතුමාට, මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාට, පාර්ලිමේන්තුවේ නියෝජනය කරන මන්ත්‍රීවරුන්ට අපි ආරාධනා පත්‍රය අවල තියෙනවා. එතුමා එච්චර දන්නේ නැහැ මං ඉදන්නේ අතීතයේ පිළිබඳව. මොකද එතුමා පක්ෂ කීපයක එහෙම කටයුතු කරපු නිසා මේක ශ්‍රී ලංකා නිදහස් පක්ෂය කරේ. ගිය සැරේ කරේ කවුද? ගිය සැරේත් මම තමයි මූලික වෙලා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය කරේ. කවුරුත් ආවේ. ඉතින් එතුමා කියන ඒවාට අපි උත්තර දෙන්න ඕනේ නැහැ. මොකද එතුමාට සමහරවිට මේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ගැන අතීතය ගැන තියෙන අත්දැකීම් බොහොම අඩුයිනේ. අපි මේකට මේ ගහ මරා ගන්න ඕන කාරණයක් නේ. අපි ඒකනේ හැමෝටම ආරාධනා කළා තියෙන්නේ. එතුමා කිව්වේ මේක ආක්‍රමණය කරා කියලාද? එනදී ඒක පිළිගන්නේ. ආක්‍රමණය කරලා තියෙනවා නම් කොහෙද ශ්‍රී ලංකාවේ තියෙන්නේ? පක්ෂයේ තියෙන තැන තමයි පින්කම කරන්නේ. 8 වෙනිදා බණ්ඩාරනායක මැතිතුමා සිහි කරන්නේ පක්ෂය අපි. එතකොට තමයි අපි ළඟ තමයි පක්ෂය. බණ්ඩාරනායක මැතිතුමාගේ ප්‍රජාර්ථය අහෝසි කරේ මැතිතුමා පාළි කියලා. එතුමාගල කොහොමද මේ පිරික්සීමකට සහභාගී වෙන්නේ කියලා? මේක මේ දේශපාලන රැස්වීමක් නෙවෙයිනේ. මේක අනුර කුමාර දිසානායක මැතිතුමාවත් අපි ඒත් පිළිගන්නවා. මේ අතර එක්සත් ජනතා නිදහස් සන්ධානයේ නව මහලේකම් ලෙස තේරීපත් වූ තිලංග සුමතිපාල අද සිය පත්වීම ගැන දැනුම් දීම සඳහා මැතිවරණ කොමිසම වෙත පැමිණියා. රජය විසින් මාධ්‍ය මර්ධනයකට සූදානම් වන බවට විවිධ පුවත්මේ දිනවල අසන්නට ලැබෙනවා. මේ පිළිබඳව විවිධ පාර්ශ්ව පළකළ අදහස්. සියතවැනි නාලිකාවක්, සිරසවැනි නාලිකාවක් හඹාගෙන ගිහිල්ලා පසු පස හඹාගෙන ගිහිල්ලා ඒ ලියපු අය කවුද කියලා හොයනවා. ඒ අයට පාර්ලිමේන්තු වරප්‍රසාදයටත් දඬුවම් කරන්න පුළුවන්ද කියලා බලනවා. නෛතික මේ වශයෙන් දඬුවම් කරන්න පුළුවන්ද බලනවා. මේ ඉතිහාසයේ පුරා මේ සිවුවන ආණ්ඩුව විධායකයේ, ව්‍යවස්ථාදායකයේ සහ අධිකරණයේ කියන ප්‍රධාන ආයතන තුනට වඩා ඉහළින් ඉන්න ස්වාධීන නිරීක්ෂකයෙකුගේ භූමිකාව ඉෂ්ට කරන මාධ්‍ය දඩයම් කිරීම අද සමාජයේ හැමදාම ඉතිහාසයේ පුරාම ඒකාධිපති අධිපතිවාදී පාලකයන්ගේ ස්වභාවය. මේ වෙලාවෙත් සිරසට සියතට හවාගෙන යන මේ දඩයම් කිරීම වහා නැවැත්විය යුතුයි. මේක ප්‍රජාතන්ත්‍රවාදී විරෝධී ක්‍රියාවලියක්.
සියත නාලිකාවට තර්ජනය කිරීම යනු ජනමාධ්‍ය මර්ධනය කිරීමයි. රටේ පාලකයෝ වැරදි කරනකොට හරි පාර පෙන්නන්නේ ජනමාධ්‍යයි. ජනමාධ්‍ය කියන්නේ ජනතාවගේ සිතුම් පැතුම් ජනතාවගේ දැනුම අලුත් කරන හොඳ පිරිපහදු කරන මැසින් එකක් වගේ. මහජන මුදල් අවභාවිතා කරන එක සියත තමයි ඉතාම හොඳින් පෙන්නලා දුන්නේ. සියත නාලිකා තුළින් මේ කරන ජාතික සේවාව ටෙලිවැකිය එවගේම ප්‍රවෘත්ති තුළින් ඒ සඳහා අවදි වෙලා තියෙනවා ජනතාව ඒ සඳහා පෙළගැසිලා තියෙනවා ඔවුන්ට යම් කිසි ශාරීරික හානියක් වුණත් සම්පූර්ණයෙන්ම මේ රජයේ වග කියන්න ඕනේ කතුවැකියටත් බයයි ටෙලිවැකියටත් බයයි අපේ ජීවිත තරම් මේක නවත්තන්න බෑ එක අපිට එක මැරිලා මේ රට මිනිස් විනාශ කරගත්තු ලංකාවක් කියන එක රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා හොඳට අවබෝධයට ගන්න සියත උදෑසන ප්‍රවෘත්ති විකාශය අවසන් මෙතෙන් සිට ඔබට සියත කතුවැකිය නැරඹිය හැකි සුබ දවසක්